ආයුබෝවන් දැදුරු ඔය. අද අපි ඉන්නේ දැදුරු ඔයේ. ඔයගොල්ලන්ට පේනවා විශාල වතුර ප්‍රමාණයක් තියෙනවා. දැන් මේ වන විට වාහන දොරටු අටම විවෘත කරලා තියෙන්නේ. මම මේ දර්ශන ඔයගොල්ලන්ට පෙන්නන්නම්. දැන් වෙලාව අටහමාරයි, අටයි විසි නමයයි. මේ වෙලාවේ දොරටු දෙකක් විවෘත කරලා තියෙනවා අඩි දෙක ගානේ. ඒ වගේම දොරටු හතරක් විවෘත කරලා තියෙනවා අඩි හතර ගානේ. ඒ වගේම දොරටු දෙකක් විවෘත කරලා තියෙනවා අඩි හය ගානේ. එතකොට දොරටු අටක් මේ මොහොතේ සක්‍රියව තමයි පවතින්නේ. ඒ වගේම තමයි අද දිනේ සඳහන් කළ යුතුයි. අද දිනේ තමයි එකොළොස් වෙනි මාසේ විසිතුන් වෙනිදා දෙදහස් විසිපහේ. ඉතින් අද කට්ටිය අඩු නිසා උඩටත් නැගලා බලන්න පොඩි චාන්ස් එකක් හම්බුණා. මේ තියෙන්නේ දර්ශන. මේ තියෙන්නේ දැදුරු ඔයට අදාළව ක්‍රියාත්මක වන ටර්බයින් එක තියෙන ගොඩනැගිල්ල. මේ උස කුළුණු ඇතුලේ තියෙන්නේ මෙන්න මේ වගේ ස්ට්‍රක්චර් එකක්. සරලව කිව්වොත් ඉතින් ඔය ස්පිල් ගේට් එක ඇරෙන්න අවශ්‍ය කරන මෙකැනිසම් එක තමයි මේක ඇතුලේ තියෙන්නේ. මෝටර්ස් අනම්මනම්. ඉතින් උදේ පාන්දර කාලා ගියෙත් නැති හින්දා ඒ ළඟ අච්චාරු මාම කෙනෙක්ගෙන් අච්චාරු සහ මේ අර පොඩි බයිට් එකක් තිබ්බා, ඒක ගත්තා. ඒක අරන් කෑවා. ඇත්තටම රහයි. ඉතින් ඕගොල්ලොත් එනවා නම් එන්න. හැබැයි පරිස්සමින් කටයුතු කරන්න, ලෙස්සනවා. ඒ වගේම තමයි මේකට වැටුනොත් ඉතින් ආයේ ගොඩ ගැනීමක් නෑ. ඒ තරම් වතුර. දැන්වීම් පුවරු සහ අනතුරු ඇඟවීමේ පුවරු අපිට දැක ගැනීමට හැකියාව ලැබුණා. ඒ නිසා ප්‍රවේශම් වන්න. මේක තමයි අර ගත්ත අනිත් බයිට් එක. මේ බයිට් එක කිව්වට අච්චාරු එක. මම නම් කැමති අර අනිත් බයිට් එක. ඔන්න ඉතින් ඔය විදිහට වැඩේ ඉවර වුණා. අපි තව වැඩ වගේකුත් තිබ්බ නිසා ඉක්මනට ඉක්මනට එතනින් පිටත් වුණා. ගිහින් එන්න..